travel star. Hello travelers, කොහමද ඔයාලට? ළඟ මේන වෙසක් එක නිමිත්තෙන් අපි හිතුවා වෙසක් කූඩුවක් ඉතාමත් ඉක්මනින් සහ පහසුවෙන් ගෙදර තියෙන දේවල් යොදාගෙන කොහොමද හදන්නේ කියලා ඔයාලට පෙන්නන්න. ඉතින් අපි වැඩි කතා නොකර වීඩියෝ එකටම යමු. ඉතින් අපිට මේ වෙසක් කූඩුව හදන්න මුලින්ම ඕන වෙන්නේ ඩ්‍රෙසින් බෝඩ් එකක්. එහෙමත් නැත්නම් ගෙදර ඉවතලන කිරිපිටි පෙට්ටිය උනත් අපිට මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මේ අපි ගන්න බෝඩ් එකේ එකම ප්‍රමාණයේ රවුම් 12ක් ඇඳ ගන්න ඕන. ඊළඟට අපි මේ ඇඳගත්ත රවුම් ඇතුලේ සමාන පාද සහිත පංචාස්ත්‍ර ඇඳ ගන්න ඕන මේ වීඩියෝ එකේ පේන විදියට. ඊට පස්සේ අපිට පුළුවන් මේ රවුම් 12ම කතුරක් ආධාරයෙන් කපා ගන්න. ඊළඟට අපි මේ කපාගත්ත රවුම් ඇතුලේ තියෙන පංචාස්ත්‍රවල දාර නවා ගන්න ලේසි වෙන විදියට කවකට තුලකින් හරි වෙනත් ඝන දෙයකින් දෙතුන් පාරක් ඇඳ ගන්න ඕන මේ පෙන්නන විදියට. ඉතින් මේ දාර ටික ඇඳගත්තට පස්සේ අපිට පුළුවන් මේ රවුම් 12ම මේ විදියට ඇතුලට නවා ගන්න. ඉතින් අපිට ඊළඟට තියෙන්නේ අපි කපාගත්ත මේ රවුම් ඇතුලේ අපි කැමති ඩිසයින් එකක් ඇඳගන්න එක. ඇත්තටම මෙතනදී මම නම් තෝරාගෙන තියෙන්නේ ඉතාමත්ම සරල ඩිසයින් එකක්. මලක් කොහොමද ඇඳගන්නේ කියන එක. ඉතින් මේ විදිහට ඇඳගත්ත මල් අපිට පුළුවන් පේපර් කටර් එකක් හරි එහෙමත් නැත්නම් බ්ලේඩ් එකක් හරි යොදාගෙන ඉවත් කරගන්න. ඒ වගේම තවත් දෙයක් මතක් කරන්නම් අපි මේ ඇඳගන්න ඩිසයින් එක හැම රවුමකම සමාන විදියට ඇඳගන්න ඕන. මොකද එහෙම නැත්නම් ලයිට් එළියට ඒක කැතට පේනවා. ඉතින් මේ රවුම් 12න් රවුම් 11ක විතරයි අපි මේ ඩිසයින් එක කපන්නේ. ඉතිරි වෙන රවුම අපි යොදා ගන්න බල්බ් එක දාන්න. ඇත්තට මේකේ මොකුත් ඩිසයින් එකක් අඳින්නේ නැහැ. ඇතුලේ පොඩි රවුමක් ඇදලා ඒ රවුම කපා ගන්න තමයි තියෙන්නේ. එතනින් තමයි බල්බ් එක දාන්නේ. ඉතින් ඊළඟට අපිට පුළුවන් මේ විදියට මේ කපාගත්ත ඩිසයින් එක ඇතුලෙන් සවුකොලයක් එහෙමත් නැත්නම් සෙලෝෆේන් කොලයක් අලවා ගන්න. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ පෙන්නන විදියට අපි හදාගත්ත රවුම් ටික එකිනෙකට ස්ටෙප්ල කරගන්න. අපි මේවා පංචාස්ත්‍ර හැඩයට නවලා තියෙන නිසා එකක්වත් මිස් වෙන්නේ නැති විදියට ඉතාමත්ම ලේසියෙන් ස්ටෙප්ල කරගන්න පුළුවන්.
ඔන්න අපි දැනටමත් වෙසක් කූඩුව හදලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේකට රැලි ටික අල්ලගන්න. ඉතින් රැලි ටික දානකොට හොඳට මතක තියාගන්න ඕන අපි බල්බ් එක දාන්න උඩින් රවුමක් කපලා පංචාශ්‍රය හදාගත්තා. ඒ පංචාශ්‍රය කෙලින්ම තියෙන රවුමට තමයි අපි මේ රැලි ටික සෙට් කරන්න ඕන. ඉතින් ඒ විදිහට තමයි අද අපි මේ වෙසක් කූඩුව ඉතාමත්ම පහසුවෙන් සහ ඉක්මනින් ගෙදර තියෙන දේවල් යොදාගෙන හැදුවේ. ඉතින් ඔයාලටත් පුළුවන් අපි මේ වීඩියෝ එකේ පෙන්නපු විදිහට වෙසක් කූඩු කිහිපයක් වුණත් හදාගන්න. මේ රවුම් වල ප්‍රමාණය වෙනස් කරලා එහෙමත් නැත්නම් මේ ඩිසයින් එක වෙනස් කරලා ඔයාලට ඕන විදිහට මේ වෙසක් කූඩුව හදාගන්න පුළුවන්. ඉතින් මේ වෙසක් කූඩු හදලා මේ එළඹෙන වෙසක් මංගල්‍ය ඉතාමත්ම අසිරිමත්ව සහ අරුත්බර විදිහට සමරන්න කියලා හැමෝගෙම ඉල්ලීමක් කරනවා. ඉතින් ඔබ සියලු දෙනාටම පින්බර වෙසක් මංගල්‍යයක් වේවා. Travel Star